අපිට ස්වභාව දහමත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් හොඳම අවස්ථාවන් තමයි අපේ ජීවිතේ ගැටලුකාරී, කම්කටොළුකාරී තැන්. ඒකට හේතුව ස්වභාව දහම කියන්නේ හැම දෙයකටම වඩා උඩින් තියෙන දෙයක් නිසා. ඉතින් ඒකට රෙස්පෙක්ට් කරන කෙනෙක් හැටියට අපි හැමෝම මේ වගේ කාරණාවල් ඇතුලේ කොහොමද ජීවිතේ ගත කරන්නේ, ඒ වලින් අපේ අරමුණු කරා යන්නේ කොහොමද කියලා ඩිමන්ත වගේ කෙනෙක්ගෙන් අපිට අහගන්න පුළුවන් නම් මං හිතන්නේ ඒක අපි හැමෝටම වටිනවා. මම බිස්නස් කන්සල්ටන්ට් කෙනෙක්. මම ඇවිල්ලා එක විවිධ රටවල් එක්ක වැඩ කරනවා. ඉතින් but ඒ මගේ ප්‍රොෆෙෂනල් සයිඩ් එක. හැබැයි මගේ පැෂන් එක විදිහට ගත්තොත් මම ඇවිල්ලා ගොඩක් ඇඩ්වෙන්චර්ස් දේවල් වලට කැමති කෙනෙක්. ඒ වගේම තමයි I'm more towards high altitude mountaineering and trekking. ඉතින් ඕක මම ලඝු කරලා කිව්වොත් එක ස්ටේට්මන්ට් එකකින් Dimantha is a follower of his passion.